සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා RuwanTech YouTube channel එකට. අද මම ලෑස්ති වෙන්නේ වෙනස්ම expensive build එකකට RTX 3080 Ti 12GB graphics card 4ක mining rig එකක් assemble කරගන්න තමයි මේ සූදානම. එහෙනම් අපි බලමු මේ rig එක කොයි වගේ වෙයිද කියලා. This video is brought to you by RuwanTech. Enjoy your next brand new PC build without zero additional charges including home delivery, assembling, testing, Windows license, software and games. For more details visit the website, link in the video description. මේක සාමාන්‍ය PC build එකකට එහා යන දෙයක්. 24/7 වැඩ කරන GPU intensive performance විතරක්ම target කරන මේ වගේ build එකක ඇතැම් වෙලාවට අපිට වෙනස්ම components බලා ගන්න පුළුවන්. ඒකින්ද මුලින්ම අපි මේකට අරන් තින parts ටික හඳුනගෙන ඉමු. මේ build එකේ motherboard එක විදිහට mining board එකකට යන්න හිතුවා. BioStar brand එකේ TB360 BTC Pro 2.0 board එක තෝරගත්තා. මේකෙන් maximum graphics card 12ක තනි mining rig එකක් හදා ගන්න පුළුවන් වෙන හින්දා normal motherboard එකකට අමතරව mining සඳහා විශේෂ වූ features කිහිපයක්ම mining motherboard එකක අපිට බලා ගන්න පුළුවන්. BIOS, power delivery, වැඩි PCI slots මේ අතරින් කිහිපයක්. මේක Intel B360 chipset motherboard එක LG 1151 CPU socket එකට 8 gen හෝ 9 gen CPU එකක් use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් බිලෙන් අඩුම Pentium CPU තමයි මේවට use කරන්නේ. Pentium එකක් හොයාගන්න බැරි වුණ හින්දා දැනට i5 9400 CPU එකෙන් build එක කරගන්නවා. ඒ වගේම මේකත් එක්ක එන stock cooler එක සහ display out එකට Intel onboard graphics use කරනවා. RAM එක විදිහට DDR4 8GB 2666 value RAM එකක් use කරනවා. Windows 10 install කරගන්න අදහසක් තියෙන හින්දා ඒ වගේම Intel 120GB SSD එකකුත් මේ build එකට use කරනවා. mining rig එකක වැදගත්ම දේ තමයි GPU. අපි තෝරගන්න graphics card අනුව අපේ income එක වෙනස් වෙනවා. hash rate වැඩි මිලෙන් අඩු graphics card තෝරගත්තොත් profit එක වැඩි කරගන්න පුළුවන්. මේ ගැන වැඩි විස්තර online mining calculators හරහා අපිට graphics card ගන්න කලින් බලා ගන්න පුළුවන්. mining වලට graphics card brand එක කොහෙත්ම අදාළ වෙන්නේ නැහැ. නමුත් මේ build එකට Asus ROG Strix model එක use කරේ. අනිත් model වලට සාපේක්ෂව මේවා ලේසියෙන් හොයාගන්න පුළුවන් වුණ හින්දා driver limitations අනුව එක rig එකකට අපිට ගන්න පුළුවන් උපරිම Nvidia card ගණන හෝ උපරිම AMD card ගණන වෙනස් වෙනවා. ඒ වගේම Nvidia AMD cards කලවමේ උනත් use කරන්න පුළුවන් board එකේ උපරිමය සම්පූර්ණ වෙනකම්. card ගණන වැඩි වෙනවත් එක්ක air condition එකක් හෝ fans use කරන්න වෙනවා. ඒ වගේම power consumption එක අඩු කරගෙන උපරිම performance ගන්න undervolting සහ overclocking කර ගැනීමත් ගොඩක් වැදගත් වෙනවා. mining rig එකක graphics card motherboard එකට connect කරන්න PCIe riser card අවශ්‍ය වෙනවා. විවිධ power connector option වලින් අපිට මේවා තෝරගන්න පුළුවන්. direct 6-pin PCIe connect එකෙන් කෙලින්ම power දෙන එක තමයි මම recommend කරන්නේ. නමුත් mining motherboard එකක නම් අපිට PCIe slot වලට වෙනම power දෙන්න option එකක් තියෙනවා. ඒ නිසා SATA to PCIe cable එකෙන් power දුන්නත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. LED indicators වලින් මේ වගේ status බලා ගන්න පුළුවන්. USB cable එකත් විවිධ දිග ප්‍රමාණයන් වලින් අවශ්‍ය විදිහට riser card ගන්න පුළුවන්. riser card ගැන වගේම mining rig එකේ හැම වර එකක් ගැනම නිරන්තර අවධානයෙන් ඉන්න එකත් ගොඩක් වැදගත්. RTX 3080, 3080 Ti, 3090 වගේ සමහර graphics card වල 8-pin power connector 3ක් තියෙන හින්දා power supply තෝරගනිද්දී power connectors වල ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. expensive graphics card model වලට splitters use කරන එක මම recommend කරන්නේ නැහැ. ඒ වගේම මේ card වල 350 watt වගේ higher TDP එකක් තමයි තියෙන්නේ. ඒ හේතු හින්දා මේ build එකට ATX power supply දෙකක් use කරන්න වුණා. main power supply එක විදිහට 80+ gold Corsair RM1000X තෝරගත්තා. මේකෙන් motherboard එකට සහ graphics card දෙකකට අවශ්‍ය power දෙන්න පුළුවන්. 8-pin PCIe power connectors 8ක් මේ supply එකේ තියෙනවා. ඒ වගේම fully modular හින්දා අපිට අවශ්‍ය cables විතරක් use කරන්න පුළුවන්. secondary power supply එක විදිහට මිලෙන් තරමක් අඩු power supply එකකට යන්න හිතුවා. ඒක හින්දා Antec high current game extreme 1000 watt power supply එක තෝරගත්තා. අනිත් graphics card දෙකට අවශ්‍ය power එක දෙන්න ටිකක් වෙනස් වෙනමකින් මේ power supply එක අපිට බලා ගන්න පුළුවන්. Corsair power supply එකට සමාන features මේ power supply එකේ තියෙනවා.
මේකෙත් අපිට 8 pin PCI E power connectors 8ක් හම්බ වෙනවා. හැබැයි විශේෂත්වය මේකේ single 8 pin power connector තියෙන cables 4ක් හම්බ වෙනවා. ඒ වගේම අපිට cable management පහසුවෙන් කරගන්න පුළුවන්. හැබැයි මේකේ fan noise එක නම් ටිකක් විතර වැඩි. chassis එක විදිහට මේ build එකට 8 GPU miner frame එකක් දැනට use කරනවා. ඔය දේවල් තමයි මේ build එකේ parts විදිහට තෝරගෙන තිබුණේ. එහෙනම් දැන් අපි යමු assembling එකට.
ඉනිෂියල් බූට් එකෙන් පස්සේ USB pen එකකින් සාමාන්‍ය විදිහටම Windows install කරගන්නවා. මෙතනදී UEFI විදිහට Windows install කරගන්න ඕනි. normal motherboard එකක නම් mining වලට අදාළ BIOS settings වෙනස් කර ගැනීමක් කරන්න ඕනි. Windows installation එකෙන් පස්සේ mining වලට ගැලපෙන Nvidia හෝ AMD drivers install කර ගැනීමක් කරන්න ඕනි. driver installation එකෙන් පස්සේ device manager එක හරහා දැනට connect වෙලා තියෙන graphics card ප්‍රමාණය අපිට ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් missing drivers ටිකත් manufacturer website එක හරහා හෝ Windows update හරහා install කරගන්න පුළුවන්. GPU overclocking software එකකුත් install කරගෙන Windows settings ටිකත් mining වලට හරියන විදිහට adjust කරගත්තට පස්සේ mining සඳහා මේ rig එක අපිට use කරන්න පුළුවන්. GPU වල performance බලා ගන්නත් එක්ක පොඩි nice hash demo එකක් අපි දැන් බලමු. මුලින්ම nicehash.com website එකෙන් nicehash miner software එක download කරගෙන install කරගන්න ඕනි. ඊට පස්සේ අපි nicehash user account details වලින් login වුණාට පස්සේ nicehash dashboard එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. connect වෙලා තියෙන devices ගණන එක්ක පොඩි විස්තරයක් මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. play button එක හරහා mining start කරගන්නත් පුළුවන්. devices tab එකෙන් අපිට වෙනත් monitoring software නැතුව GPU වල විස්තර බලා ගන්න පුළුවන්. GPU load එක, fan speed එක සහ temperature එක අපිට මෙතනදී monitor කරගන්න පුළුවන්. stock settings වල full load එකේදී GPU වල temperature එක Celsius අංශක 70 වගේ බලා ගන්න පුළුවන්. මේ rig එකේ hash rate එක කීයක් වෙනවද? income එක කොයි වගේද? electricity bill එක කොහොමද වෙන්නේ වගේ mining වලට අදාළ තවත් විස්තර මම ඉදිරි videos වලින් අරන් එන්නම්. ඒ ගැන දැනගන්න channel එක subscribe කරලා notifications on කරලා තියාගන්න. දැන් අපි බලමු මේකේ running stats කිහිපයක්. rig එක on කරන්න කලින් room temperature එක Celsius අංශක 28ක් වගේ තමයි තිබුණේ. පැය භාගයකට වගේ පස්සේ temperature එක Celsius අංශක 43කට කිට්ටු වුණා. rig එකේ idle තියෙනකොට power consumption එක watt 83ක් වගේ තමයි වෙන්නේ. full load එකේදී මේක watt 1800කට කිට්ටු වෙන්න එනවා. idle සහ load එකේදී noise level එකත් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් ওই විදිහට තමයි mining rig එක build කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. මම හිතනවා මේක ඔයාලට වෙනස්ම අත්දැකීමක් වෙන්න ඇති. මේ ගැන හිතන දේවල් comment කරන්න, ඒ වගේම වීඩියෝ එක share කරන්න, subscribe කරලා නැත්නම් subscribe කරන්න RuwanTech YouTube channel එක. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනටම හම්බෙමු.